වැඩි කාලයක් යනකල් සිමෙන්ති මිල නම් ඉහළ යනවා. Before long, prices of cement will go up. ඇයි ඔයා එහෙම කියන්නේ? Why do you say so? මම එහෙම කියන්නේ තෙල් මිල වැඩි වෙන හින්දා. ඉතින් මේ අලුත් වීඩියෝ එකටත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මම මේ පාඩමෙන් අද ගේන්න බලාපොරොත්තු වෙන්නේ කෙනෙක් සිමෙන්ති හොයාගෙන යනවා ටවුම පුරාම යාගේ වැඩක් කරගන්න. ඒ වුණාට සිමෙන්ති නෑ කඩවල. මේ මිල වැඩි වෙන නිසා වෙළඳු හංගලා තියෙන්නේ. ඉතින් මේ කතාව තමයි දිගින් දිගට මේ සංවාදයක් විදිහට යනවා. දිගටම ඇදලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක ලස්සන කතාවක් ඉස්සරහට බලා ගන්න පුළුවන් ඔයාලට. දැන් ඔයාට කියන්න ඕන නම් වැඩි කාලයක් යන්න කලින් එළවලු මිල ඉහළ යාවි කියලා අපි කොහොමද කියන්නේ? එළවලු වලට කියන්නේ vegetables කියලානේ. Before long, prices of vegetables will go up. වැඩි කල් යන්නේ නැතුව වාහන අමතර කොටස් මිලත් ඉහළ යාවි. Before long, prices of auto parts will go up. සිමෙන්ති කොහෙවත් නැහැ. Cement is not available anywhere. මම ඒකට එළවලු එකතු කරලා කියන්නේ එළවලු කොහෙවත් නැහැ. Vegetables are not available anywhere. මම තවම පුරාම සිමෙන්ති කොටයක් ගන්න හෙව්ව කොහෙවත් තිබුණේ නැහැ. I walked all over the town to find bag of cement, but I couldn't. එහෙනම් සිමෙන්ති හිඟයක් තියෙන්න ඕන. Then there should be a dearth of cement. මෙතන මේ dirt කියලා කියන්නේ හිඟය කියන එකට. දැන් ඔයාලට කියන්න ඕනේ කියලා හිතන්න. එහෙනම් එළවලු හිඟයක් ඇති. Then there should be a dearth of vegetables. දැන් ඔය සම්බන්ධව තවත් වචනයක් මම ඔයාලට කියලා දෙන්නම්. lack කියලා කියන්නේ හිඟයට. දැන් අපි උදාහරණ විදියට ගත්ත වාක්‍ය තියෙනවානේ. ඒකේ තියෙන dirt කියන වචන හිඟයට කියන dirt කියන වචනේ අයින් කරලා lack කියන වචනේ එකතු කරලා අපිට ඒ එකම තේරුම ගන්න පුළුවන්. එහෙනම් සිමෙන්ති හිඟයක් ඇති. Then there should be a lack of cement. ඔය වගේ ඔයාලට ඔය වචනේ දාලා dirt කියන වචනේ lack කියන වචනේ දාලා ඔයාලට පුළුවන් වාහන අමතර කොටස් හිඟයක් තියෙනවා ඇති. එතකොට අපි පදින බයික් එකකදීනේ බයික් හිඟයක් තියෙනවා ඇති. මෝටර රථ එහෙම නැත්නම් කාර් හිඟයක් තියෙනවා ඇති. එහෙම කියලා කියන්න පුළුවන්. මේක මේ ස්වභාවික හිඟයක් නෙමෙයි. This is not a natural dearth. මේක ඇති කරපු හිඟයක්. This is an artificial dearth. මෙතන මේ ආටිෆිෂල් කියලා කියන්නේ કૃත්‍රිම කියන එකට. එතකොට ස්වභාවික කියලා කියන්නේ නැචරල් කියන එක. යාළුවෝ දෙන්නෙක් නන්නාඳුනන පළාතක ගිහිල්ලා පයින් ඇවදගෙන යනකොට බස් හෝල්ට් එකක් හොයාගෙන මෙච්ච කතා බහ ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක මේ ඉහළින් දැක්කන ටැග් එක ක්ලික් කරලා ඔයාට ඒ වීඩියෝ එකට යන්න පුළුවන්. වෙලෙන්දෝ බඩු මිල ඉහළ යාමක් ගැන දැනගත්ත ගමන් As soon as traders get to know about price hike, බඩු හංගලා හිඟයක් ඇති කරනවා. they hide goods and create a dearth. මෙතන ට්‍රේඩර්ස් කියලා කියන්නේ වෙලෙන්දෝ. ප්‍රයිස් හයික් කියලා කියන්නේ මිල ඉහළ යවන එක ගැන. හයිඩ් කියලා කියන්නේ හංගනවා කියන එක. goods කියන එකේ තේරුම තමයි බඩු. create කියන එකේ තේරුම තමයි නිර්මාණය කරනවා කියන එක. මම දැන් මේ කිව්වේ කලින් වාක්‍යය වා ඉගෙන ගත්ත වචන. අලුත් වචන. සිමෙන්ති මිල ඉහළ යනවා කියලා කට කතාවක් නම් තිබුණා. There was a rumor that they were going to increase cement prices. මෙතන රූමර් කියලා කියන්නේ කට කතාවට.
ඉන්ක්‍රීස් කියලා කියන්නේ වැඩි කරනවා කියන එක. මොඩල් verb එක එහෙම නැත්නම් පුළුවන් කියන අර්ථයෙන් තියෙන වචනෙත් එක්ක මම වාක්‍ය රටා කීපයක් හදලා තියෙනවා. ඒ වීඩියෝ කාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒක තමයි දැන් ආණ්ඩුවන්ට වෙලෙන්දන්ට විරුද්ධව මුකුත් කරන්න බෑ. That's why. Now the government also can do nothing against traitors. මම මේ කියන්නේ කලින් වාක්‍ය තිබුණ වචනවල තේරුම. That's why කියන එකේ තේරුම තමයි ඒක තමයි කියන එක. government කියන එකේ තේරුම තමයි රජය කියන එක. nothing කියන වචනේ තේරුම තමයි මුකුත්ම නැහැ කියන එක. against කියන එකේ තේරුම තමයි විරුද්ධව කියන එක. දැන් බිස්නස් කාරයෝ ආණ්ඩුවට වඩා බලවත්. Yes. Now businessmen are more powerful than the government. මෙතන බිස්නස්මන් කියන එකේ තේරුම තමයි බිස්නස් කාරයෝ. මෝ කියන එකේ තේරුම තමයි ගොඩාක්. පවර්ෆුල් කියන එකේ තේරුම තමයි බලවත්. දැන් කියන වචනේ තේරුම තමයි වඩා. දැන් ඔයාලට කියන්න ඕනේ කියලා හිතන්න මැරයෝ බලවත් පොලිසියට වඩා කියලා එන එක මෙහෙම තමයි කියන්නේ. Yes. Now thugs are more powerful than the police. thugs කියන එකේ තේරුම තමයි මැරයෝ කියන එක. police කියලා කියන්නේ පොලිසියට. අනික් අතට දැන් ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෝ ගොඩ දෙනෙක් දේශපාලනය කරනවා. On the other hand, now most of well-known business people are doing politics. on the other hand කියන වචනේ තේරුම තමයි අනික් අතට කියන එක. most of the well known business people කියලා කියන්නේ ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෝ වැඩි දෙනෙක් කියන එක. well known කියන්නේ ප්‍රසිද්ධ. politics කියලා කියන්නේ දේශපාලනය. මුදල් ගනුදෙනුවක් සම්බන්ධව ලස්සන වීඩියෝ එකක් මම කරලා තිනවා. වාට උඩින් පෙන්නන ටැග් එක ක්ලික් කරලා වාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒගොල්ලන්ගෙන් සමහරක් අය පාර්ලිමේන්තු මන්ත්‍රීවරු. Some of them are parliamentarians. පාර්ලිමෙන්ටේරියන් කියලා කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු. දැන් ඔයාලට මෙහෙම කියන්න ඕන නම් දැන් මේ වචනේ ටීචර්ස් එකතු කරලා ගුරුවරු කියලා කියන්න ඕන නම් දැන් අපි කියන්න පුළුවන් ඒගොල්ලන්ගෙන් සමහරක් අය ගුරුවරු. එයාලගෙන් සමහරක් අය ශිෂ්‍යයෝ. Some of them are students. ඔව් දැන් අපේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ගොඩාක් අය බිස්නස් කාරයෝ. Yes. Now in our country most of the parliamentarians are businessmen. එයාලා එතන ඉන්නේ තවත් සල්ලි හොයන්න මිසක් රටට හෝ ජනතාවට සේවයක් කරන්න නෙමෙයි. They are there to earn more money and not to serve the country or people. මෙතන earn more money කියලා කියන්නේ තවත් සල්ලි හොයන්න, ගොඩක් සල්ලි හොයන්න කියන එක. country කියන එකේ තේරුම තමයි රට. people කියලා කියන්නේ මිනිස්සු. මේ වීඩියෝ එක නම් ටිකක් විතර දික් වුණා. වෙනදට වඩා මම අද පොඩ්ඩක් වෙනසක් කරන්න කියලා හිතුවා. මොකද වචනවල තේරුමත් එක්ක දුන්නම ඔයගොල්ලන්ට ගොඩක් ලේසි වෙන හින්දා. ඉතින් තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් ඔයා කැමති නම් විතරක් මාව subscribe කරන්න. නැවත අලුත් වීඩියෝ එකකින් ඔයාව හමු වෙනතුරු ඔයාට සුබ දවසක්. බොහොම ස්තුතියි.